අයිබෝන් ඔන්න 2018 සංඛ්‍යානය ප්‍රශ්න කතා කරන්න යන්නේ ටියුට්ටගේ තුන්වෙනි ප්‍රශ්නය කලින් විඩියකටික දික් වුණා මොකද මේ දිගවෙන්න හේතුවර මාකින් එක්ක තියෙන හැටිත් එක්කන පොඩ්ඩක් කියන්නකි ඉදික චුට්ටත් දිග වැඩියුණේ මේක ම ට්‍රයක දෙන්න පුළුවන්තරන් එක වීඩියෝක ප්‍රශ්න දෙකක් විතර කරන්න හරි එන ඔන්න 2018 එලවල් පල පස්සනි ප්‍රශ්නය කෙටිපිපරහි බලන්න මේ පහත දී ඇති සන්තතික දත්තා අසට සටේ සමූහිත සංඛ්‍යාත ව්‍යප්තියක් තම දීලා තියන්නේ හරි එකන්නේ පන්ති ප්‍රාන්තර තියෙන එකක් එතකොට මේ පන්ති ප්‍රාන්තරවල අගයන් දිලති නම බින්දු 10-20 පන්ති ප්‍රාන්තරයට දාල ඉතින් මංගෝලන්ට යෝජනා කරන මෙන්න මේ කොටස කියවන්න කියලා කෙන මෙන මේ පන්ති ප්‍රාන්තරයට 10ට සමාන හෝ ඊට වැඩි නමුත් 20ට අඩු දක්ත මේක ඉතින් අර සාමාන්‍ය වෙනස් කරන දෙයක් නෙමේ බේති අපේ මොහක්කරි කරුමකට එහම කරන්න බැරිනෑන ඒක නිසා මේක චුට්ටක් දැනගෙන ඉන්නක හොඳයි මේ බලනක හොඳයි හරිද දීලා මෙන්න වගුවක් දීලා තිනවා සාමාන්‍ය වගුවක් අපි සාමාන්‍ය වැඩ කරන වගු සමුච්චි සංඛ්‍යාතයත් එක්ක තමයි දීලතින් හරි සමුච්චි සංඛ්‍යාතය කියන්නේ මොකක්ද කියලා දන්නවනම් ඔයාලට මේක ගේමක් නෑ මොකද සමුච්චි සංඛ්‍යාතය කියන මේකට කලක එකතු කරගෙන යන්නයි තියෙන් හරි එතකොට මේ හයට උඩින් වෙනගේන හයට ඩින්තිට බින්දුව එන හය බින්දුව එකතු කරම ආයම තම ඊට පස්සේ හරි ඊට පස්ස තමයි කේසක තියෙන්නේ මෙන මේ හයයි මේ ඊළඟට තිය නටන එතකට අපි කරන්නවන මේ දෙන්න එකතු කරන එකතු කරලා දාතර දාන ඔය විදිහට අපිට පුළුවන් අගයන් එකතු කරගෙන එකතු කරගෙන උත්තරවට යන් හරි එනම් මේ විදිර තමයි කරලා තින් මේ බන් හොඳර බලන්න හයයි හයට දාහතරයි දාතරයි 12 ඉඩවස අපි බලන්න ප්‍රශ්නය 26යි 15යි හරි මෙතන උත්තරේ දීලනෑ ඒක තම අපි හන්න එනම් මෙන්න මේ 26 මෙන්න මේ 15 එකතු ගස් 41යි ඉඩස මේ 41යි පහ එකතු කරන්න 46ක්කේ 46 යම්කිසියාගේ එකතු කරන්න 48 එන යම්කිසියාගේ දෙකයි කියලා ඔබට තේරෙන්න්න ඕනේ හරි ඉතින් ඔන්න වගු හිස්තෙන් පුරොන්න තියෙන් දොට හිස්තෙන් පුරෝනට හොඳට බලන්න මේකට මෙන්න මේ අගයන්තුන ලබා ගැනීමට විතරක් ලකුණු තුනක් දීලතින මේ පාර අරිද එතවට දහයන් තුනක් එතරම අරගෙන ඉවරයි ඊට පස්සේ දෙවනි ප්‍රශ්නය කණ්ඩාංග තලයමද සමුච්චිත සංඛ්‍යාත ඇඳ ඒ ඇසුරෙන් සංඛ්‍යාත ව්‍යප්තියේ අපිට කෙන මධ්‍යස්තේ ලබා ගන්න කියලා එතකොට මේ වක්‍රී තරක් ඇඳල මදි මධ්‍යස්තයත් ලබාගන්න කියනවා හරි දැ මේකෙදී විශේෂයෙන්ම කියන්න ඕන දැත්තින හරියට සමුච්චි සංඛ්‍යාතක ලකුණු කරගන්න හරියට අක්ෂනම් කරන්න නැත්තං වැඩේ පොඩ්ඩක් වරදින්න පුළුවන් හරි බලන්න ඉස්සෙල්ලම අපි මේ පැත්තට ලකුණු කරගෙන යන්න පන්ති ප්‍රාන්තර අනිවාරයෙන්ම අක්ෂ නම් කරන්න හරිද ඉට පස්සේ සමුච්චි සංඛ්‍යාතරික මේ පැත්තර ලකුණු කරගෙන ගිල්ලා ඒකත් ඒ විදිටමයි අක්ෂටික නම් කරගන්න ඉතිං පන්ති ප්‍රාන්තර තෝරද්දි 10 සිට 70 දක්වා තමයි මායම තියෙන්නේ කියන්න ඔයාලා බින්දුවේ ඉඳන් 70 වැඩ ඇඳනම් ඇති හරිද 70ට වැඩි කරත් කමක් නෑ මේක දීලා තියෙනවා නම් එහෙමයි දීලා නැත්තම් ඒ කියන්නේ මේ මාකින් එකත් එක ඉන්න බලන්න දීලා නැහැනේ කොලේ නිකන් කටු කොලයක් විතරනේ දීලා තියෙන්නේ කොටු කොලයක් විතරනේ දීලා තියෙන්නේ එහෙනම් ඔයාලට කරන්න තියෙන්නේ කෙලින්ම මේක ලකුණු කරගෙන යන්න හරියට පරතරය බලන්න මේ ඔහම පරතර වෙනස් කරන්න යන්න එපා හරියට බලලා සාමාන්‍යයෙන් කොටු 10ක් 10ට හරි පහෙන් පාට හරි ඒක දීලා තියෙන විදිහට දැන් මේකට පැහැදිලි මදි මට පේන විදිහට මේ කොටු පහ වගේනේ පහෙන් පාට හෝ 10න් 10ට මේ දීලා තියෙන රූපේ හැටියට හරිද ඒ වැඩේ කරගන්න ඊට පස්සේ ඒකට ගැලපෙන්න සමුච්චිත සංඛ්‍යාත ටික ලකුණු කරන්න ඉතින් සමුච්චිත සංඛ්‍යාත තියෙන්නේ 48 දක්වා 6 සිට ඉතින් අපිට 6 ඉඳන් නෙමෙයි බිංදුව ඉඳන් 50 දක්වා වගේ ගන්න ඉදිරියට ගන්න අරගෙන හරියට අගයන්න ඕනේ ලකුණු කරන්න. කියන්නේ 10ට කීයද? 10 දී බිංදුව සම අගේ ඊට පස්සේ 20 දී 20 දී 6යි. ඔය විදිහට ලකුණු කරගෙන ගිහිල්ලා යනකොට ඔයගලන්ට මේ විදිහට මේ වක්‍රයක්. ඉතින් මේක අඳින හැටි හරියට සමහරුන්ට නොතේරෙනවා නම් මම ඔන්න ඔයගලගේ පෙළ පොතෙත් චූටි උදාහරණයක් පෙන්නලා තියෙනවා මේ වගුව මේක තියෙනවා සම්මුති සංඛ්‍යාත දෙක මේ විදිහට ලකුණු කරලා හරි ඊට පස්සේ ඒ අගයන් වලට මෙන්න මේ තියෙන්නේ ඒවට අදාළව පන්ති ප්‍රාන්තර ටික හරි එතකොට මේක කෙලින්ම බිංදුව 10 ඉඳන් යන්නේ එතකොට බිංදුවේදී බිංදුවම තමයි 10 දී 4යි ඒ කියන්නේ 10 දී 4යි ඒක තමයි මේ ලකුණු කරලා තියෙන්නේ
10දී 4යි. ඊට පස්සේ 20 වෙනකොට කීයද? 20 වෙනකොට හතරට තව 5ක් එකතුලා 9ක් බවට පත් වෙනවා. 20දී 9යි. 30දී 30ට තව කීයක් හරි එකතු වෙනවා. එහෙනම් 30ට 9ට 7ක් එකතු වෙලා 16යි. ඔය විදිහට ලකුණු කරා උඩට මේනකම් ලකුණු කරලා මේ විදිහට දල විදිහට ඇඳලා ඇති. සාමාන්‍ය මේ හැඩේ බොහෝ විට මේ වගේ හැඩයක් එන්නේ. ඊට පස්සේ මම ඕගොල්ලන්ට මේ තියරි කරනකොට කිව්වා මේ වඩා අඩු සහ වඩා වැඩි කියලා ಜಾති දෙකක් තියෙනවා. ওই ಜಾති දෙක මෙහෙම නෑ මේ පැත්තට වඩා අඩු එක ඇඳලා මේ පැත්තට වඩා වැඩි එක ඇඳුත් එහෙම ඔය කැපෙන තැනකදී මධ්‍යස්ථය ලැබෙනවා කියලා. හරිද? මම කිව්වා ඒක වැඩි හිතන්න යන්න එපා. තේරෙන්නේ නැත්නම් කමක් නැහැ කියලා. ඉතින් කොහොම හරි අපිට ඊළඟට තියෙනවා මධ්‍යස්ථය හොයන්න. එතකොට අපි දැන් සාමාන්‍යයෙන් දන්න කතන්දරේ මධ්‍යස්ථයක් වගේ හොයන්නේ කොහොමද? එතකොට මම සාමාන්‍ය කලින් වලට කියලා දීලා තියෙනවා සූත්‍රයක්. මධ්‍යස්ථය හොයද්දී අය ගණන සංඛ්‍යාව කොහොමද n ධන 1 නේද? බෙදීම 2 වන මේ වන අය ගණන තමයි අපි හොයන්න ඕනේ. right. එතකොට දැන් මෙතෙන්දිත් ඊට පස්සේ අපි අර කලින් ගාණක් සාකච්ඡා කරා බලන්න මතක ඇති. සම්මුති සංඛ්‍යා දෙක කොහොමද අය ගණන හොයන්නේ කියන එක මේ මධ්‍යස්ථය නැත්තම් චතුර්ථක හොයන විදිහ ගැනත් මේකෙදි දත්ත 48ක් තියෙනවා. එහෙනම් 48 ධන 1 වෙනි අය ගණන හෙවනම් ප්‍රශ්නේ හරිය කියන්නේ 48 ධන 1 නේද? බෙදීම දෙවෙනි අය ගණන. එතකොට 24.5 වෙනි අගයට අදාළව අය ගණන තමයි හොයන්න දෙන්නේ. එහෙනම් අපි යමු අපේ ප්‍රස්ථාරයට. මෙන්න මාකින් එකේ තියෙන ප්‍රස්ථාරේ මේ විදිහට බලන්න ටෙස්ට් අමාරු ඉතින් zoom කරලා තියෙන්නේ. ඔයාලා හරියට අන්දොත් හරියට එයි. එතකොට 20 මෙන්න 21 22 23 24 24 දශම ගාණක් වගේ කියන්නේ 24ම වගේ තමයි මේගොල්ලෝ අරන් තියෙන්නේ. 24ට වඩා චුට්ටක් වැඩි. ඒක මේ විදිහට මේ පැත්තෙන් නම් ඇඳගෙන ඉන්න ඕන. හරිද? වම් පැත්තෙන් නම් ඇඳගෙන ඉන්න. ඇවිල්ලා ඒක ඉඳන් පහළට තියනාගේ හරියටම කෙලින් ඉරට අඳින්න පහළට. හරි කියන්නේ යට ඉඳන් ඔය විදිහට උඩට ඇඳගෙන එන්න. ආවම කැපෙන තැනක් පේන. දැන් මේක හැටියට නම් 38ක් වගේ තමයි අපිට පේන්න තියෙන්නේ නේද? 38ක් වගේ තමයි පේන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය 38 තමයි මධ්‍යස්ථය වෙන්නේ එහෙනම්. හරිද? ඉතින් මේ තියෙන 38 හෝ 39. ඒ දෙකම අවුලක් නැහැ ළඟින් යනවා. හැබැයි 37 වගේ දෙන්න එපා. 37 වගේ දෙනවා කියන්නේ ටිකක් අවුල් වැඩි. එතකොට දැන් මේ ලකුණු හම්බෙන විදිහ බලන්න මේ. මේක තමයි දැනගන්න ඕනේ. අක්ෂ ලකුණු කිරීමට ලකුණක් දීලා තියෙනවා. එතකොට මෙතන ලකුණු 3යි මෙතන 1යි අක්ෂ දෙක ලකුණු කරනකොට ලකුණු 4යි. ඊට පස්සේ මෙන්න මේ අන්ත ලක්ෂ ලකුණු කරනවා. ඒ කියන්නේ 0.10 ලක්ෂය යා කිරීම. සාමාන්‍ය සමහරුන්ට පුළුවන් මේක දැන් මේ මෙහෙම ඇඳලා නවත්තන්න භාගයට ගන්න. හැබැයි මේක අගටම යා කරනකොටත් ලකුණක් දෙනවා. එතකොට ඔය අන්ත ලක්ෂ කියන කතන්දරේ. අන්ත ලක්ෂයක් කියන්නේ මොකක්ද කියන එක අපි කලින් කතා කරා මේ සංඛ්‍යාත බහුවචනය යන වෙලාවෙත් අන්ත ලක්ෂය වලට යා කිරීමට දෙපැත්තටම ලකුණු දෙකක් දීලා තිබ්බා මට මතක හිතේ. ඉතින් මේ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ මේවා මුල කියන ආරම්භයක් වගේම අවසානිකුත් තිබිය යුතුයි මේ වගේ ප්‍රස්ථාරයක් අඳිද්දී. හරි. ඊට පස්සේ 0.10 හැර මේක හැර තවත් ලක්ෂ 4ක්වත් නිවැරදිවම ලකුණු කරගෙන හරියට අඳින්න ඕනේ. හැබැයි කියන්නේ මේකේ බල හරියට අඳින්න ඕනේ. ඉතින් පොඩි කට්ටක් තියෙන චුට්ටක් වෙලා යනවා මේ වැඩේට. හරියටම ඉතින් හැබැයි අහන ප්‍රශ්න ප්‍රමාණය අඩු වෙනවා. මොකද මේකටම සෑහෙන ලකුණක් ගිහිලා නෙමෙයි බලන්න මේ ලකුණු 5ක්ම දීලා තියෙන්නේ මේ වක්‍රයට. ඊට පස්සේ මේකට ලකුණු 3ක් දීලා තියෙනවා. ඉතින් එහෙම හොයා ගන්නවට ලකුණු 1යි. ඒ කියන්නේ ලකුණු කරනකොට 1 ලකුණයි වක්‍රය අඳිනකොට 1 ලකුණයි. ඉතින් හදිස්සිය වක්‍රය අඳිනකොට පොඩ්ඩක් කැත වුණා. ඒ කියන්නේ මේ හැඩයෙම නැත මොකක් හරි වුණා කියන්නේ ඔයාලා ලකුණු කරලා තියෙනවා හරියට. එතකොට 1 ලකුණක් අඩු වෙන්නේ. 1 ලකුණයි අඩු වෙන්නේ. ඉතින් එහෙම වෙන්නේ නැහැ. මොකද හරියට ලකුණු කරලා තියෙනවා නම් වක්‍රයත් හරියට එන්න ඕනේ. right. ඊට පස්සේ මධ්‍යස්ථය හොයන්න. අපි මධ්‍යස්ථය හොව කොහොමද 38 හෝ 39 කියලා තමයි මධ්‍යස්ථයට ආවේ. right. ඉතින් මේ ඔන්න ලකුණු 5ක්. එතකොට මෙතන 5යි මෙතන 3යි 10න් 8ක් ඔන්න අරගෙන ඉවරයි. ඉතින් මේකේ වරදින්න තියෙන සම්බහිතව සෑහෙන අඩුයි. අඩුයි කියන්නේ දැන් මෙන්න මේකට ලක්ෂ 4ක්වත් නිවැරදිව ලකුණු කිරීම කියන එකට ඕනනම් වැරද්දක් වෙන්න පුළුවන්. ඊට අමතරව මධ්‍යස්ථය 38 හෝ 39 හැවීමට සමහර කෙනෙක්ට වරදින්න පුළුවන්. ඉතින් ඔහොම ලකුණු දෙකක් විතර මිස් වෙන්න ඉඩ තියෙනවා. එහෙම නැතුව සාමාන්‍යයෙන් මේකට සාමාන්‍ය ළමෙක්ට ඇවරේජ් ළමෙක්ට ලකුණු මෙතන නම් 8න් 8ම ගන්න පුළුවන්. ඊට පස්සේ අහන්නේ මේ මධ්‍යස්ථයේ යාඩංගු පන්ති පාන්තරේ මධ්‍යයෙන් කොපමණ
අපගමනය වෙනවාද කියලා. හරිද? මධ්‍යයෙන් කොච්චර අපගමනය. එතකොට මධ්‍යගය කියන්නේ පන්ති ප්‍රාන්තරයේ මැදාගේ. එතකොට මෙයා ඉන්න මධ්‍යස්ථ එක 38 ඉන්නේ 30 40 පන්ති ප්‍රාන්තරේ. මෙන්න මේ පන්ති ප්‍රාන්තරේ. එතකොට ඔන්න ඔය 30 40 පන්ති ප්‍රාන්තරේ මධ්‍යගය කීයද? 35යි. එහෙනම් අපගමනය වෙනවා කියන එකේ තේරුම මම අර කලිනුත් තියරි කරනකොටත් කිව්වා මේ වෙනස් වෙනවද කියන කොච්චරක් දුරට හැරිනවද කියන එක. මෙතකොට මේක 38 ඉඳන් 35ක් 30 අතර වෙනස. අන්න ඒ කියන්නේ 3ක් විතර එහාට වෙලා. මේ 39 නම් ආවේ 4ක් විතර එහාට වෙලා. කොහොම හරි මෙන්න මේ අඩු කිරීම ලියනවට අඩු කිරීමේ සංකල්පය ලියනවට වැඩ ලකුණක් දීලා තියෙනවා. ඊට පස්සේ අවසාන උත්තරේ ගන්නවට එක ලකුණක් දීලා තියෙනවා. එහෙම තමයි ලකුණු දෙක බෙදලා ගිහිල්ලා තියෙන්නේ. රයිට්. එහෙනම් අපි යමු පෙටියුට් එකේ ඊළඟ ගානට. 6 වෙනි ගාන. මේක නම් බොහොම සරල ගණනක්. මේ ගානේදී අහන්නේ ඔය බඩු විකුණන සීන් එකක් ගැන අහලා තියෙන්නේ. මෙතින් ක්‍රීඩා භාණ්ඩ නිපදවන කුඩා කර්මාන්තයකදීලා ඉන්නවා කියලා කියනවා. අපි ගාන බලමු. ඉතින් මේකේ තොරතුරු දීලා තියෙනවා. හරි. තරම සමාන පන්ති ප්‍රාන්තරයක් තමයි මේකේ දීලා තියෙන්නේ. ඒක පොඩ්ඩක් බලන්න ඕනේ. තරම අසමානයිද තරම සමානයිද කියලා. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඒතකොට දින 50යි. ඒ කියන්නේ සිග්මා F 50යි. මම එහෙම කිව්වේ සමහරව මේකත් එකතු කර කර ඉන්නවා. ඉතින් ඒක එකතු කරන්න දෙයක් නැහැ. මේක දීලා තියෙනවා නම් හරිද? ඊට පස්සේ භාණ්ඩයක් විකිණීමෙන් රුපියල් 60ක ලාභයක් ලබා ගන්නවලු. භාණ්ඩයක් විකුණලා රුපියල් 60ක ලාභයක් ලබා ගන්නවලු. ඉතින් ඉහත ආකාරයට භාණ්ඩයක් විකිණීමෙන් ඉදිරි දින 120ක කාලයේදී මෙන්න මෙච්චර 3,70,000ක ලාභයක් ගන්න මෙයා බලන් ඉන්නවා. ඉතින් මෙයාගේ මේ මධ්‍යන්නේ හොයන්න කියනවා. ඒ කියන්නේ මේ වගුවේ මධ්‍යන්නේ මෙන්න මේ මධ්‍යන්නේ තමයි හොයන්න කියන්නේ. හොයලා මෙයාගේ අපේක්ෂාව ඉටු වෙයිද? ඒ කියන්නේ මේ 3,70,000 ටාගට් එකට යන්න පුළුවන් වෙයිද කියලා හොයන්න කියන්නේ. ඉතින් පට්ට සරලයිනේ වැඩේ. නිකම්ම ගහලා දාන්නයි තියෙන්නේ. ඔන්න මාකින් එක මම පෙන්නන්නම්. භාණ්ඩ සංඛ්‍යාව දින ගණන මධ්‍යගේ හරි මධ්‍යගේ ගන්න බෑ. මේ අසමෝහිත මේ සමෝහිතයකදී අර ගත්තා fx හොයාගෙන ගියා sigma fx එව්වා. හරි sigma f කලින් දීලා තියෙනවා 50යි කියලා. sigma fx බෙදීම sigma f උත්තරේ වෙලා තියෙනවා මධ්‍යන්නේ භාණ්ඩ සංඛ්‍යාව 50යි. දැන් ඔන්න අපේක්ෂා කතන්දරේ. දැන් භාණ්ඩේ රුපියල් 60ක ලාභයක් තියෙනවා. එතකොට මෙයා දවසකට භාණ්ඩ 50ක් ගහන්න හදනවා. සෝරි 51ක් නේ. ඔව්. 51ක් දවසකට හදන්න try කරනවා. එතකොට දැන් ප්‍රශ්නේ තියෙන්නේ දවසකට භාණ්ඩ 51යි භාණ්ඩකින් ලාභය 60යි. දවස් 120කදී තමයි මෙයා මෙන්න මේ ගාන හොයන්න ටාගට් එක දෙන්නේ. එතකොට දවස් 120කදී භාණ්ඩකින් 60 ගානේ භාණ්ඩ 50ක්. එතකොට දවස් 120 තුළ භාණ්ඩ කීයක් විකුණනවද? 120 50ක්. හරි. අන්න ඒ වගේ භාණ්ඩ සංඛ්‍යාව එක භාණ්ඩකින් 60 ගානේ ලාභය තියලා බලන්න. කියන්නේ ගුණ කරලා බලන්නයි තියෙන්නේ මෙන්න. එතකොට ඔයාලට උත්තරය එනවා 3,67,200ක්. 3,67,200යි. ඒ කියන්නේ දැන් මෙයාගේ ටාගට් එක 3,70,000ක් යන්නේ. හැබැයි ටාගට් එකට යන්න බෑ. යන්න බෑ කියන එක මෙන්න මේ අසමානතාවයත් එක්ක ලකුණු කරන්න. ඒක වඩා සාධාරණයි සහ සාර්ථකයි. ඉතින් ලකුණු ලැබිලා තියෙන්නේ හොඳට බලන්න. වගුව හොයනවා. වගුව ඇඳලා මේ x තීරය මට කලිනුත් කිව්වා. x තීරයට ලකුණු වෙන විදිහ සහ fx තීරයට ලකුණු ලැබෙන විදිහ. රයිට්. ඊට පස්සේ ඔය විදිහට ලකුණු ටික හම්බ වෙනවා. මේක FD වලින් හැදුවත් කමක් නැහැ මේ. FD තීරයට 2යි. sigma FD වලට එහෙම දීලා තියෙනවා. ඊට පස්සේ මේ වගුවට සහ මධ්‍යයන්න හොයනවට ලකුණු 1 2 3 4 5 ලකුණු 6ක් දීලා තියෙනවා. ඊට පස්සේ අපේක්ෂිත ලාභය මෙන්න මේක හොයද්දි හොඳට බලන්න. මෙන්න මේ ಗುಣ කිරීම ලියනවාට මේකට ලකුණු දෙකක්. ඉතින් මේක ඔබේ කටුවැඩ කොළින් නෙමෙයි තියෙන්න ඕනේ කියන එක මතක තියාගන්න. මේක ලියන්න ඕනේ. මේකටත් එක ලකුණක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේකටත් එක ලකුණක් දීලා තියෙනවා. ඉතින් ලකුණු 10න් 10යි. කිසි ප්‍රශ්නයක් නැතුව ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නේ හම්බ වෙමු.